අපේ තවත් සුපුරුදු පැත්තකට. මොකද දැන් ඉතින් ගොයන් කැපෙන කාලනේ. ගොයන් කැපෙනවා කියන්නේ ඉතින් අලි අමතක කරන්න පුළුවන් කාලයක් නෙමෙයි ඉතින්. අලින්ට ගොයන් අමතක කරන්න බෑ වගේ තමයි අපිට ඉතින් අලි අමතක කරන්නත් බෑ ওই කාලේ. ඉතින් අපි අදත් ආවා. පහුගිය කාලෙත් සෑහෙන අලි බලපු පැත්තකට ඉතින් ඉතින් දැන් අපිට ඇහෙනවා ඇතුළේ අලි මේ වෙද්දී කැලේ කඩනවා. ඉතින් අපි චුට්ටක් වෙලා ඉන්න වෙනවා මේ එළියට බයිනවා. මොකද මේ දැන් ගොයන් කපලා ඉවරයි. දැන් මෙයාලා කෙලීම ඉපනැල්ල කන්න තමයි අලි සාමාන්‍යයෙන් අපිට ආරංචි හැටියට නම් අලි 60ක් 70ක් ඉන්නවා කියලා ඉතින් තමයි ආරංචි. ඇත්තු කීප දෙනෙකුත් ඉන්නලු කවුරු ඉන්නවද දන්නේ නැහැ. බලමු මේ කවුද ඉන්නේ කියලා. අපි අඳුන කට්ටි ඉන්නවද කියලා. ටිකක් අමාරු නෑ නැගගන්න. ටිකක් සාමාන්‍ය උඩකින් ඉන්නේ. මොකද මේ ලොකු අලි ඉන්නවනේ. ලොකු අලි ඉන්නවා හොඩ උසලා ඇදලා ගන්න පුළුවන්. ඒ හින්දා චුට්ටක් උඩට නැගගත්ත ටිකක් අමාරුයි. උපුක් ගහක් ඉඳ බය වෙන්න දෙන්න චුට්ටක්. අලි ඩාම්බම් කරන්න බැරි ටිකක් ලොකු කුඹුක් ගහක්. තව මල්ලි කෙනෙකුත් එක්ක තමයි මං ආවේ. පේනවනේ. වැටුනොත් නම් ඉවරයි. අලි බැලුවා වගේ නෙමෙයි. අලි සෙට් එක එළියට එන්න පටන් අරන් තියෙන්නේ. ගහත් එක්ක හුළඟ මේ ගහ වැනෙන හුළඟට ලොකු ආවා දෙන්නන්නේ ඉන්න පුළුවන්. වැඩි තින්නේ සාමාන්‍යයෙන් ඔයාලා අලි බලන්න ගස් නගිනවා නම් සෙරෙප්පු දෙක නම් ගහ මුල තියලා යන්න එපා. අලියට කුවිලා වැටුනොත් අලිය ගහ වැටෙන් යන්නේ නැහැ. ඔයාලට බහිඳ නම් හම්බෙන්නේ නැහැ. මට තම තමයි ගහ මුල තියලා ආවේ. මත් එක මල්ලි තමයි සෙරෙප්පු දෙක ඊට පස්සේ පස්සේ ගත්තේ. නැත්තම් ඉතින් රෑ ඉඳ වෙනවා ඉතින් අලිය අනකම්. කැලේ ඇතුළේ ඉඳන් මේ අලි රංචුව හිමින් හිමින් කෑම හොයාගෙන එනවා. මේ අලි පෙනිල්ල අතිශය ත්‍රාසජනක වුවත් බොහොම සුන්දර දැකීමක්. අලි රංචුව තමන්ගේ ගමන් මග දිගේ හෙමින් හෙමින් ආයිමත් කැලේ ඇතුළට ගමන් කරනවා. අලි ටික ගියාට පස්සේ අපි හෙමිට ගහින් බිමට බැහැගත්තා. ඔන්න ඉතින් අලි ටික ඔක්කොම
ගියා පොඩ පරක් වුණා යන්න මොකද මේ දෙපැත්තේ ඉඳලා කට්ටියක් පොඩ හූ කියන්න ගත්තා ඒ හින්දා තමයි මේ අලි ටික පොඩ යන්න පරක් වුණේ නැත්තම් අපිට කලින්ම බලා ගන්න තිබ්බා චූට්ටක් රෑ වුණා